संचरण सीमा इवात किरीम हेट नव सौख्य मार्ग उपदेश मालावा मेरठ पूर्ण सुयलभू कोरोना आसात्यां संख्याव दिलक्षे इक्मवाई डेल्टा प्रभेदेन सियलु वयस कांडवल पुद्गलयांट बलपैम රජයේ කාබනික පොහොර ප්‍රතිපත්තිය රටට වැඩදායක බව වන්නිලැත්තෝ පවසති. සංචරණ සීමා ලිහිල් කිරීම පිළිබඳවයි අද මුල්ම අවධානය. මසකට ආසන්න කාලයක් පනවා තිබූ සංචරණ සීමා හෙට අලුයම 4 සිට ලිහිල් කරනවා. හෙට සිට සංචරණ සීමා ක්‍රියාත්මක වන ආකාරය පිළිබඳව සෞඛ්‍ය අමාත්‍යාංශය මාර්ගෝපදේශ නිකුත් කර තිබෙනවා. අන්තර්පලත් සංචරණ සීමා තව දුරටත් ක්‍රියාත්මකයි. एक निवस किन्हो नवातन किन पिटवीमट अवसर दी ऐति पुज्जलीन संख्याव उपरीम देदेनिकुट सीमाव नमा बासाहिर पलाते अत्यावश्य सेवक सेविकावान प्रवाहने संधा पमनाक पोदु प्रवाहन सेवे क्रियात्मकाय सेसु पलात्वल आसन धारितावेन सीयट पनाहक धारितावकट मगिन सीमा केरनवा पौद्योलिक कुलीरत सह टैक्सीरतवल एकवार गमन कल हेक्के उपरीम देदेनिकुट पमनाय उपयोगिता सेवा सह विनत अत्यावश्य सेवा औम कार्यमानल यटते पवत्वागिरन लेस सौख्य अमात्यांशय इल्ला सिटिनवा हैकी सेम विटम निवसे सीट वैडकिरीमट सेवकिन उनांदु कलयुतु राज्य हा पौद्यलिक आयतन आवश्यकता मत आयतन प्रधानियाट सेवेट गेन्वागत हैकी सेवकिन संख्याव तीर्णे कल हैकी सेम विटम निवसे सीट वैडकिरीमट सेवकियन उनांदु कलयुतु एंगलुम सह अनिकुत कर्मांत विशेषित जैव आरक्षित बुबुलाक देस क्रियात्मक कलयुतु भव सौख्य सेवा अध्यक्ष जनरल वर्या धन्वा सिरिनवा बैंकु हा मूल्यायतन विवृत किरण अतर ओणैम वेलावक मुलु गणदुनु करुवन्गे संख्याव दस दिनकुट पमनक सीमा विय युतुय एहि कार्यमंडले औम सेवकयन संख्यावगेन युक्त विय युतु वनवा कृषि हा वैविधि कर्मांते संधा सियलु इड प्रस्ताव विवृतायि पनात पालन आयतन विसिन बलात्मक करन लद दैडि सीमा यटते एलिमहन सतिपोल विवृत किरीमट सौख्य अमात्यांशय अवसर दी तिबेनवा आर्थिक मध्यस्थान विवृत वन्ने तोग वेलंदाम संधा पमनयि लियापदिंची जंग वेलदुंट अत्यावश्य भांड बेदाहरीमट अवसर लबादी तिबेनवा पदिक वेलदुन संधा बस्नाहिर पलाते अवसर लबादी नेथि अतर सेसु पलात्तल पदिक वेलदुन संधा अवसर लबादी तिबेनवा एक वरकट उपरिम गणदुनु करुवन तिदेनेकुट सीमावन परिदि सिल्लर वेलंसल विवृत किरीमट हकि एम सीमा यटते बेकरी हा बेकरी सेवा संधाद अवसर लबादी तिबेनवा वेलंसले कामर धारितावेन सीट विसिपहक वन लिस वरकट पारिभोग्यन अतुलत किरीमे नीति यटते सुपिरि वेलंसल विवृत किरीमटद अवसर हिमिवनवा बसाहिर पलाते सापु संकीर्ण वसा तबेन अतर सेसु पलात्वल ए विवृत कल हकि एहि पुद्गल रसिंह आशीर्वाद वेडसरहन पवत्वीम तहना पुद्गले नेकराशि नोवन अयुरिन मोटरत गराज टायर सेवा हा वाहन सेवास्थान पवत्वागन या हकि मेहुम करुवन एंदुम सादन्नन सन्निवेदन छायापीटपत् साप्पु एंदुम रेदिपिटि साप्पु हा वेनत् सिल्लर सेवा आश्रित आयतन सीमावन्ट यटत्व पवत्वागन यामट अवसर लबा दी तिबेनवा एम स्थानवलट एकवर एतुलु विय हक्के पारिभोग्यन तिदेनेकुट पमनयि लीबडु इदिक्रीम द्रव्य वेलंसेल हा रेदिसेदीमे पहासुकम् सपेन आयतन विवृत करनवा केशालंकार सह रूपलावण्यागार सेवा सपेय हक्के वरकट एक्कायकु सेवा स्थानेट एतुलत् कर गनिमिन पमनयि बसाहिर पलाते निमि एंदुम अलविकिरीमे वेलंसेल वसा तबेनवा सेसु पलात्वल पारिभोग धारिताव सीट विसिपहक वन परिधि एम वेलंसेल विवृत कल हकि हदिसिहा अत्यावश्य कार्यन संधा पमनक अधिकरण विवृताय बंधनागार वेडिहिटिहा लमा निवास संधा अमुत्तन पेमिनीम तवदुरटत् तहना दिवासुरकु मध्यस्थान एहि धारितावेन सीट पनहक संपूर्ण वन परिधि पवत्वागन या हकि क्रीडा पुहुणुवीम तनिव सिदु किरीमट अवसर लबा दी तिबेनवा व्यायाम मध्यस्थान गृहस्थ क्रीडागार हा पिहिनुम तटाक तवदुरटत् वसा तबीमटाय सौख्य अमात्यांशय निर्देश कर ऐत्ते तनितनिव एविदीम संधा एविदीमे मंतीरु विवृताय मनालिय हा मनालय एतुलु सहभागी वन्नन दस देनेकु समग विवाह लियापदिंचुवीमट अवसर लबा दी तिबेनवा अवमंगल्य कडयुतु संधा सहभागी विय हक्के 15 देनेकुट पमनयि एय कोविड-19 आसादने नोवू मृतदेह संधा पमनक सीमावन अतर देहे मुदाहर पै 24ක් ऐतुलत अवसान कटयुतु सिदु कल युतुयि गृहस्थ पुज्जलिक उत्सव संधा अवसर हिमिवन्ने नह पूजनीय स्थान पुस्तकाल सिनेमाहल्ला कौतुकागार तवदुरटत् वसा तबेनवा अवन्हल तुल आहार अनुभवे तवदुरटत् तहनम वन अतर अंतर्जाल हरहा लबा गन्ना एनोम संधा बेदाहरीम पमनक सिदु किरीमट अवसर लबा दी तिबेनवा गृहस्थ संभाषण हा रेस्वीम तवदुरटत् तहनम किरन अतर कैसिनो रात्रि समाजशाला हा ओट्टु मध्यस्थान संवहन मध्यस्थान पब सह बार
होटल सह विवेकागार तवदृटत् वसातवीमटाय सौख्य सेवा अध्यक्ष जनरालवरया नियोग करति बेन्ने सौख्य मार्गोपदेश निसी आकारेन क्रियात्मक वन्ने दै सोयाबेलीम संधा पोलिस निलधारेन विसिदहसाक हेटदिने राजकारी संधा युदवन बाव पोलिस माध्य प्रकाशक ज्येष्ठ नियोज्य पोलिसपति अजित रोहण महता पवसनवा कोलंब अद पेवति माध्य हमुकटेक वेमिन ओहु मे बाव किया सरिया බස්නාහිර පළාත තුල පමණක් හෙට දිනේදී ඇතුළු වන ස්ථානවල තියෙන මාර්ග බාධක 14ට අමතරව තවත් කුඩා මාර්ග බාධක ඒ වගේම ෂණික මාර්ග බාධක 800ක් ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම හෙට දිනේදී පොලිසිය අතුරුපැදි සංචාර, ජංගම සංචාර, ඒ වගේම පාමුරු සංචාර යෙදවීමට බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම බස්නාහිර පළාතේ වැඩිපුර. ඊට අමතරව සිවිල් ඇඳුමින් බුද්ධ්‍යාංශ නිලධාරීන් රැසක් මන්සන්දිවල මෙන්ම විශාල පරිශ්‍රයන් ආශ්‍රිතව, සාප්පු සංකීර්ණ ආශ්‍රිතව, සුපිරි වෙළඳසැල් ආශ්‍රිතව අපි යෙදවීමට කටයුතු කරනවා මේ රට සති කිහිපයක් තිස්සේ වහගෙන අපි බලාපොරොත්තු වෙච්ච ප්‍රතිඵලය ලබා ගැනීමට නම් ඔබ මේ වෙලාව වගකීමෙන් කටයුතු කරන්න ඔබගේ වගකීමෙන් කටයුතු කිරීම හරහා ලැබෙන ප්‍රතිඵල යනුව තමයි අපේ රටේ ඉදිරි කාලවකවානුව තීරණය වෙන්නේ ඩෙල්ටා ප්‍රභේදය පැතිරීමේ තියෙන භයානකකම ගැන එහි තියෙන අවදානම් පිළිබඳ අපි නිරන්තරයෙන් විමසිලිමත්ව කටයුතු කරනවා අපි ජනතාවගෙනුත් ඉල්ලා සිටින්නේ සංචරණ සීමා ලිහිල් කරාට අත්‍යවශ්‍යම කටයුත්තක් නොවේ නම් තමන්ගේ නිවසින් බැහැරට යන්න එපා කියන ඉල්ලීමයි සිදු කරන්නේ හෙට අලුයම 4 සිට 23 වනදා රාත්‍රී 10 දක්වා දුම්රිය 17ක් පළාත් ඇතුළත පමණක් 10 මිනිට් එක් කරනවා පළාත් ඇතුළත සීමිත බස් රථ සංඛ්‍යාවක් හෙට සිට දහවනේ කරවන බව ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලය ප්‍රකාශ කළා දුරගමන් සේවා සහ අන්තර් පළාත් අතර බස් රථ කිසිවක් යොදන්නට අපි බලාපොරොත්තු වෙන්නේ මේ අතර හෙට අලුයම 4 සිට බලපැවැත්වෙන පරිදි දිස්ත්‍රික්ක 12කට අයත් ග්‍රාම නිලධාරී වසම් 24ක් හුදකලා කර තිබෙනවා කොළඹ දිස්ත්‍රික්කයේ දෙමටගොඩ පොලිස් බල ප්‍රදේශයේ ආරාමීය පෙදෙස 66 වත්ත ගම්පහ දිස්ත්‍රික්කයේ ග්‍රාම නිලධාරී වසම් 3ක් අම්පාර දිස්ත්‍රික්කයේ 1 ග්‍රාම නිලධාරී වසමක් මඩකලපුව දිස්ත්‍රික්කයේ ග්‍රාම නිලධාරී වසම් 4ක් සහ රත්නපුර දිස්ත්‍රික්කයේ ග්‍රාම නිලධාරී වසම් 3ක් හොදකලා කරනවා කලුතර දිස්ත්‍රික්කයේ ග්‍රාම නිලධාරී වසම් 2ක් යාපනය දිස්ත්‍රික්කයේ ග්‍රාම නිලධාරී වසමක් මාතලේ දිස්ත්‍රික්කයේ ග්‍රාම නිලධාරී වසම් 5ක් පොත්තලම දිස්ත්‍රික්කයේ ග්‍රාම නිලධාරී වසමක් නුවරඑළිය දිස්ත්‍රික්කයේ ග්‍රාම නිලධාරී වසමක් ගාල දිස්ත්‍රික්කයේ ග්‍රාම නිලධාරී වසමක් සහ මාතර දිස්ත්‍රික්කයේ 1 ග්‍රාම නිලධාරී වසමක් හොදකලා කරනවා හෙට අලුයම 4 සිට බලපැවැත්වෙන පරිදි දිස්ත්‍රික්ක 12කට අයත් ග්‍රාම නිලධාරී වසම් 82ක් හොදකලා භාවයෙන් ඉවත් කරනවා ඒ පිළිබඳ වැඩිදුර තොරතුරු www.runews.lk අපගේ වෙබ් අඩවියෙන් ලබා ගත හැකි. කොවිඩ් 19 රෝගී වලදුණු පුද්ගලයන්ගෙන් මෙරට පූර්ණ සුවය ලැබූ සංඛ්‍යාව අද ලක්ෂ 2 ඉක්මවා ගියා. පූර්ණ සුවය ලබා රෝහල් වලින් අද 1096 දෙනෙකු පිට යාමත් සමග පූර්ණ සුවය ලැබූ සමස්ත පිරිස දැක්වෙන්නේ 201389ක් ලෙසයි. කොවිඩ් 19 රෝගී වලදුණු 1553 දෙනෙකු අද මෙරටින් හඳුනා ගන්නා. බුලත්කොහොපිටිය සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාල බල ප්‍රදේශයේ සිදු කළ PCR පරීක්ෂණ 238කින් කොරෝනා ආසාදිතයන් 91 දෙනෙකු හඳුනා ගන්නා. මාවනෙල්ල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාල බල ප්‍රදේශයේ සිදු කළ PCR පරීක්ෂණ 110කින් 77 දෙනෙකු කොරෝනා ආසාදිතයන් ලෙස හඳුනා ගන්නා. එම පිරිස අතර වයස අවුරුදු 15ට අඩු ළමයින් 21 දෙනෙකුද වනවා. දෙහිවල සත් උද්‍යානයේ සිංහේකුට කොරෝනා වෛරසය ආසාදනය වීමත් සමග සතුන්ගෙන් කොරෝනා බෝවන බවට දුරුමතයක් පැතිර යමින් පවතින බව ශ්‍රී ලංකා පශු වෛද්‍යවරුන්ගේ සංගමය පවසනවා. නිවසේ වාසය කරන සුරතල් සතුන්ගෙන් එවැගේම අනෙකුත් පරලුන් බල්ලන් වැනි සතුන්ගෙන් මෙම වෛරසය මිනිසාට බෝවිය හැකි අවස්ථාවක් ලෝකයේ මෙතෙක් වාර්තා වෙලා නැහැ. ඉතින් ඒක නිසා අපි අනවශ්‍ය බියක් ඇති කර ගැනීමට අවශ්‍ය වෙන්නේ නැහැ තමුන්ගේ සුරතල් සතුන් සම්බන්ධයෙන්. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වරයා ඊයේ සිදු වෙති කොවිඩ් මරණ 47ක් අද තහවුරු කළා. කොවිඩ් 19 ප්‍රතිශක්තිකරණ වැඩසටහන යටතේ ජනතාවට මේ දක්වා ලබා දී ඇති සමස්ත එන්නත් සංඛ්‍යාව 32,61,432ක්. කොවැක්ස් වැඩපිළිවෙල යටතේ ඇස්ට්‍රාසෙනිකා එන්නත් මාත්‍රා 264,000ක් අපේ රටට ජූලි පළවෙනි සති දෙක ඇතුළත ලැබෙන්න නියමිතයි. අප විශේෂයෙන් ඉල්ලීමක් කරා ඒ 264,000ට අමතරව තවත් ලක්ෂ 3ක් පමණ අපට ලබා දෙන්න කියලා. මොකද දෙවනි මාත්‍රාව ලබා ගැනීමට අපේ රටේ කණ්ඩායමක් බලාපොරොත්තු වෙන සිටින නිසා එන්නත් කරන්නේ අදත් සාර්ථකව ක්‍රියාත්මක කරනවා. හොඳ විදිහට සංවිධානය කරලා අපිට කිසිම කරදරයක් නැහැ. බොහොම ක්‍රමවත් විදිහට අපිට කිසිම කරදරයක් වුණේ නැහැ. මාධ්‍ය වේදින්ට සහ මාධ්‍ය ආයතනවල අනිකුත් කාර්ය මණ්ඩලවලට සයිනෝෆාම් මෙන්නතේ දෙවන මාත්‍රාව ලබා දීම අද සිදු කෙරුණා. ඒ ශ්‍රී ජයවර්ධනපුර මහරෝහලේදී.
යුදහමුදාව සංවිධානය කළ එන්නත් කරන වැඩසටහනක් කොළඹ දෙමටගොඩ මිහිඳුසෙන්පුර නිවාස සංකීර්ණයේදී අද පැවැත්ුණා. කටාර තානාපති කාර්යාලය සහ කුවේට් රතුකුරුස සංවිධානයේ ලැබුණු රුපියල් මිලියන 51ක් වටිනා වෛද්‍ය උපකරණ තොගයක් උතුරුමැද පළාත් ආණ්ඩුකාරවරයා වෙත අද බාර දෙනු ලැබුවා. ඒ රාජ්‍ය මාධ්‍ය මහාචාර්ය චනජය සුමන මහතා විසින් මිනුවන්ගොඩ කොවිඩ් රෝහලේ ඔක්සිජන් පද්ධතිය ප්‍රතිසංස්කරණයට සහ වෛද්‍ය උපකරණ ලබා ගැනීම සඳහා ගුවන්තොටුපළ හා ගුවන් සේවා සමාගම රුපියල් කෝටියක මුදල් පරිත්‍යාගයක් සිදු කළා. අදාළ චෙක් මත එම සමාගමේ සභාපති විශ්‍රාමික මේජර් ජෙනරල් ජී.ඒ. චන්ද්‍රසිරි මහතා විසින් අමාත්‍ය පවිත්‍ර වන්නියරච්චි මහත්මිය වෙත බාර දෙනු ලැබුවා. මේ අවස්ථාවට සහභාගී වූ අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා ගම්පහ දිස්ත්‍රික්කයේ රෝහල්වල අවශ්‍යතා පිළිබඳව සෞඛ්‍ය අමාත්‍යවරියගේ අවධානයට යොමු කළා. කොරෝනා වෛරසයේ ඩෙල්ටා ප්‍රභේදය සියලු වයස් කාණ්ඩවල පුද්ගලයන්ට එකසේ බලපෑම් ඇති කරන බව නවතම අධ්‍යයනයකින් හෙළි වී තිබෙනවා. ඒ අනුව ලදරුවන්ගේ සිට වයස අවුරුදු 80 ඉක්ම වූ පුද්ගලයන්ටත් ඉන් දැඩි බලපෑමක් එල්ලවන බවයි විද්‍යාඥයින් පවසන්නේ. මේ අතර ලොව දෙවනුවට වැඩිම කොරෝනා මරණ සංඛ්‍යාවක් සිදු ඇති බ්‍රසීලයේ සමස්ත කොරෝනා මරණ සංඛ්‍යාව අද ලක්ෂ 5 සීමාව පසු කර ගියා. ලතින් අමරිකානු කලාපයේ කොරෝනා වෛරසයෙන් වැඩිම බලපෑමක් එල්ල වූ රට බ්‍රසීලයයි. ඉකුත් පැය 24 තුළ ලොව වැඩිම කොරෝනා මරණ සහ ආසාදිතයන් සංඛ්‍යාවක් එරටින් හඳුනා ගැනීමද කැපී පෙනෙනවා. ඒ අනුව ඉකුත් පැය 24 තුළ එරටින් හඳුනාගෙනුණු ආසාදිතයන් සංඛ්‍යාව 81574ක්. එම කාල සීමාව තුළ කොරෝනා මරණ 2247ක් සිදුව තිබෙනවා. කොරෝනා වෛරසයේ ගෝලීය ව්‍යාප්තිය ආරම්භ වූ දින සිට මේ දක්වා අඛණ්ඩව ඉහළ කොරෝනා ආසාදිතයන් සහ මරණ සංඛ්‍යාවක් වාර්තා වූ රටක් ලෙසයි බ්‍රසීලය සැලකෙන්නේ. එහෙත් වෛරසයෙහි ව්‍යාප්තිය පාලනයට ලොව අනිකුත් රටවලට සාපේක්ෂව කිසිදු දැඩි ක්‍රියාමාර්ගයක් නොගත් රටක් ලෙසයි බ්‍රසීලය සැලකෙන්නේ. ලෝපුරා රටවල් රැසකට දැඩි අවධානම් තත්ත්වයක් ඇති කර ඇති ඩෙල්ටා ප්‍රභේදයේ සියලුම වයස් කාණ්ඩවලට එකසේ බලපෑම් කළ හැකි බව විද්‍යාඥයන් පවසනවා. දැනට වාර්තාවන දත්තවලට අනුව ඩෙල්ටා ප්‍රභේදයේ වැඩි වශයෙන් ආසාදිනී වී ඇත්තේ පිරිමි පුද්ගලයන්ටයි. කෙසේ වුවද ඉන් කාන්තාවන්ට එල්ල විය හැකි බලපෑමද ඉහළ මට්ටමක පවතිනවා. මෙම ප්‍රභේදය පිළිබඳ අධ්‍යයනය කරන බ්‍රිතාන්‍ය මහජන සෞඛ්‍යාංශ පවසන්නේ සිය නිරීක්ෂණයන්ට අනුව ඩෙල්ටා ප්‍රභේදය ආසාදිත බොහෝ දෙනා වයස අවුරුදු 20ත් 30ත් අතර පසුවන බවයි. මේ අතර ඉන්දියාවේ මහාරාෂ්ට්‍ර ප්‍රාන්තයෙන් ඩෙල්ටා වෛරසයේම තවත් විකෘති ප්‍රභේදයක් හඳුනාගෙන තිබෙනවා. ප්‍රාන්තයේ තුලම ආසාදිතයන් 7 දෙනෙකු හඳුනාගෙන ඇති අතර එය අතිශය මාරාන්තික බවයි විශේෂඥයන් පවසන්නේ. කෙසේ වුවද ඉන්දියාවේ දෛනික කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව මේ වන විට කැපී පෙනෙන අඩුවක් පෙන්නුම් කරනවා. ඒ අනුව ඉකුත් පැය 24 තුළ කොරෝනා ආසාදිතයන් 58,588 දෙනෙකු සහ කොරෝනා මරණ 1239ක් එරටින් වාර්තා වුණා. එය දින 81ක් තුළ එරටින් වාර්තා වූ අඩුම දෛනික කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාවයි. මේ වසරේ මුල් මාස 5 තුළ ඉන්දියාවේ බිහාර් ප්‍රාන්තයේ කොරෝනා මරණ 75,000ක් සිදු ඇති බව හෙළි වී තිබෙනවා. කෙසේ වුවද එම මරණ එරට සමස්ත කොරෝනා මරණ සංඛ්‍යාවට ගණනය කර නොමැති බවයි ප්‍රාන්ත බලධාරීන් පවසන්නේ. ඒ අනුව එවන් ගණනය නොකළ කොරෝනා මරණත් සමග එරට සමස්ත කොරෝනා මරණ සංඛ්‍යාව තවදුරටත් ඉහළ අගයක් ගත යුතු බව එරට මාධ්‍ය වාර්තාවල සඳහන්. ඉන්දියාවේ දිල්ලි නුවර හෙට සිට අර්ධ වශයෙන් විවෘත කිරීමටද බලධාරීන් තීරණය කර තිබෙනවා. ඒ අනුව මහජන උද්‍යාන, ක්‍රීඩාංගන සහ මත්පැන් අලවිසල් සීමාවන්ට යටත්ව හෙට සිට විවෘත වනු ඇති. ඉන්දියාවේ චෙන්නයි සත්වෝද්‍යානයක සිංහයන් සිවුදෙනෙකුට කොරෝනා වෛරසයේ ඩෙල්ටා ප්‍රභේදය ආසාදිනී වී තිබෙනවා. මෙවන විට එම සත්වයන්ට අවශ්‍ය ප්‍රතිකාර ලබා දෙන බවයි සත්වෝද්‍යාන නිලධාරීන් ප්‍රකාශ කළේ. එසේම මින් පෙර එම සත්වෝද්‍යානයේම සිංහයෙකු සහ සිංහ දෙහෙනුවක් කොරෝනා වෛරසය ආසාදිනී වී මියගොස් ඇති බවයි ඉන්දියා මාධ්‍ය වාර්තා කරන්නේ. ජපානයේ ඔලිම්පික් උළෙල සඳහා උගණ්ඩාවේ සිට පැමිණි ක්‍රීඩකයෙකුට කොරෝනා වෛරසය ආසාදිනී වී තිබෙනවා. මෙය ඔලිම්පික් උළෙල සඳහා පැමිණි ක්‍රීඩකයෙකුට වෛරසය ආසාදිනී වී ඇති බවට හඳුනාගෙනුණු පළමු අවස්ථාවයි. බ්‍රිතාන්‍ය කොරෝනා වෛරසයේ තෙවැනි රැල්ලකට මුහුණ පා සිටින බව එරට ප්‍රමුඛ පෙළේ සෞඛ්‍ය විශේෂඥයන් පවසනවා. ඒ එරට ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වන කොරෝනා වෛරසයේ ඩෙල්ටා ප්‍රභේදය හේතුවෙන් ඉකුත් පැය 24 තුළ එරට අලුතින් කොරෝනා ආසාදිතයන් දසදහසකට අධික සංඛ්‍යාවක් හඳුනාගෙන තිබෙනවා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අද සිය දිවි ගමනේ 72 වෙනි වියට පා තැබුවා. රාජ්‍ය තාන්ත්‍රිකයෙකු හා වත්මන් රාජ්‍ය නායකයා ලෙස එතුමා විවිධ අභියෝග හමුවේ දැඩි වගකීමකින් රට ඉදිරියට මෙහෙයමින් සිටිනවා. රට වෙනුවෙන් කැප වූ නායකයා පිළිබඳව කෙටි සටහනක් මේ. දෙදහස් පහවසරේදී ජනතාව මාතෘභූමියේ වගකීම මහින්ද රාජපක්ෂ මැතිතුමා වෙත පවරනු ලබන්නේ අපරිමිත විශ්වාසයකින්.
ත්‍රස්තවාදීන් පීඩා විඳි ජනතාවගේ ඒකායන ප්‍රාර්ථනය වූයේ නිදහසටක් පමණයි. ගුණදම්පිරු අභිමන්දරු කෝටාබය නාමේ ඊටවසි නායකත්වයේ සඳහා මෞම්මේ බලාපොරොත්තු මතින් මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ තෝරා ගැනීම වූයේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමායි. සුදුසු පුජ්‍යලයන් නිසි පරිදි හසුරුවමින් ත්‍රස්තවාදී පරාජය කිරීමේ මෞම්මේ ප්‍රාර්ථනය තම දෙවුර මත රඳවාගත් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මානුෂීය මෙහෙයුමට නායකත්වය ලබා දුන්නා. සාමයට ලැබි ජනතාවගේ බලාපොරොත්තු සඵල කරමින් 30 අවුරුදු ත්‍රස්තවාදී අවසානයේ සනිටුහන් වූයේ ඒ අයුරින්. තලසින් ඉස්තම්මවා එළයේ අභිමානේ වෙන්වා දෙමින් මුළු ලොව දින අපහා යන ගමනේ නොවනන්දසින් නාවක් මැසේ ඊමෝ බිම අපේ රැකදෙන විරුවානනේ රැකකරන අපේ විරුවා මව් බිමට පෙමින් සැමදා රැක රකින කෙනෙක් අනතුරු ඇරඹුනේ සංවර්ධන සංග්‍රාමයයි. අපවිත්‍ර වූ අගනගරේ ජනතා ආකර්ෂණයේ සහිත ස්ථානයක් බවට පත් වූයේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ මෙහෙයවීම යටතේ. මේ සුන්දරත්වයේ එහි සදාතනික සාක්ෂියයි. දිදුනන බලෙන් ලොව පරතනා අවලාදහා මඩ ප්‍රචාරවලින් දුර්වල කිරීමට නොහැකි වූ ජව සම්පන්න ගමන කෙළවර වූයේ සුවහසක් ජනතාවගේ ඒකායන බලාපොරොත්තුව වෙමි. ශක්ති සම්පන්න ඍජු නායකත්වයක් මාතෘභූමියට අවැසි වුණා. අන්තවාදී හා ජාතිවාදී ප්‍රතික්ෂේප කරන නායකයෙකු මෞබ්මේ බලාපොරොත්තුව වුණා. රටේ සමස්ත ජනතාව ප්‍රාර්ථනා කළේ මරබියෙන් තොර රටක් නිර්මාණය කළ හැකි නායකත්වයක්. මහින්ද රාජපක්ෂ මැතිතුමා ප්‍රමුඛ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ බලාපොරොත්තුව ඌයේද එයයි. අවසානයේ 69 ලක්ෂයක් ජනතාවගේ ප්‍රාර්ථනාව වූයේ මේ ඍජු නායකත්වයයි. සමානුපාතික නියෝජනයේ සහිත පාර්ලිමේන්තු ක්‍රමයක් යටතේ පළමු වරට 3/2ක බලයක් සහිත ශක්තිමත් රජයක් පිහිටුවීම ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා කෙරෙහි ජනතාව තැබූ විශ්වාසයේ යලි තහවුරු වීම ඉතිහාසයේ අන් කිසිදු නායකයෙකුට මුහුණ දීමට සිදු නො වූ අනපේක්ෂිත අභියෝගවලට මුහුණ දීමට වත්මන් ජනපතිට සිදු වුණා. අපි වෙනුවෙන් අපි අතරම නැගෙන බලාපොරොත්තුව මේ ජනහද දිනු මහින්ද නම් සංවර්ධිත රටවල් සැලසුම් සකස් කරන්නටත් පෙර එතුමා කොවිඩ් වසංගතයේ පළමු රැල්ල මැඩ පැවැත්වීමට ක්‍රියා කළා. එය විදේශ රාජ්‍ය තාන්ත්‍රිකයන්ගේද ඇගයීමට ලක් වුණා. සරල ඍජු හා ධෛර්ය සම්පන්න නායකත්වයේ අවසානයේ දෙවැනි වරටත් සිය මව්බිමට ජයග්‍රහණය ළඟා කළා. කොවිඩ්-19 තෙවැනි රැල්ල පාලනය කිරීමට අවශ්‍ය සියලු ක්‍රියාමාර්ග මෙවන විට ක්‍රියාවට නැංවමින් සිටිනවා. ආදායම් අහිමි වූ ජනතාවට අවස්ථා 4කදී රුපියල් 5000 දීම නව ලබා දෙමින් පොදුජන අවශ්‍යතාව තේරුම්ගත් නායකයෙකුගේ කාර්යභාරය ඉටු කළා. වසවිසෙන් තොර ආහාර රටාවකට සියලු දෙනා හුරු කරවීම සෞභාග්‍ය දැක්ම තුලින් ජනතාවට ලබා දුන් තවත් ප්‍රමුඛ ප්‍රතිඥාවක්. ඒ යථාර්ථයක් බවට පත් කරමින් රසායනික පොහොර ආනයනය තහනම් කිරීම වත්මන් හා අනාගත දරු පරපුරේ සුරක්ෂිතතාව වෙනුවෙන් ගත් යහපත් තීන්දුවක්. දෙස් විදෙස් අභියෝග හමුවේ මෞබිම ඉහලින් නොසවා තැබීමේ කාර්යභාරයේ ජනාධිපතිතුමා අකුරටම ඉටු කරමින් සිටින්නේ අනාගත නායකින්ට ආදර්ශයක් වෙමි. මට ජනතාව දීලා තියෙනවා විශාල බලයක් මේ රට හදන්න කියලා. මම ඉල්ලන්නේ මට මේක හදන්න ඉඩ දෙන්න. මේ හඬ අවදිවන්නේ ජනතාව වෙනුවෙන්. එහි ප්‍රතිඵල භුක්ති විඳීමට ජනතාවට හැකි වී තිබෙනවා. අවසානයේ එතුමා සිටගත්තේ
ජනතාව සමගයි. සාම්ප්‍රදායික දේශපාලන චරිතයෙන් ඔබට ගිය විචක්ෂණශීලී දේශපාලන දර්ශනයක් එතුමා විසින් පෝෂණය කරනු ලැබුවා. ආසියාවේ පරණතම නායකයාගේ ජවය උකහා ගනිමින් සෞභාග්‍යමත් රටක් නිර්මාණය වනු දැකීම පොදු ජන අපේක්ෂාවයි. चिरं जयतु जनपति तुमने। කාබනික පොහොර භාවිතයෙන් සාර්ථක අස්වැන්නක් ලබාගත හැකි බව ගොවීන් පවසනවා. ඔවුන් පෙන්වා දෙන්නේ වස විසින් තොර නිෂ්පාදන සඳහා ඉහළ ඉල්ලුමක්ද පවතින බවයි. බණ්ඩාරවෙල මල්වත්ත සාමජීතිගම ප්‍රදේශයේ ගොවි මහතෙක් කාබනික පොහොර සහ බෙහෙත් වර්ග භාවිත කරමින් සාර්ථක මිදි වගාවක් පවත්වාගෙන යමින් සිටිනවා. රසායනික පොහොර හා බෙහෙත් වර්ග නොමැතිව මිදි වගා කළ නොහැකි බවට වෙන මතය වෙනස් කරමින් තම වගාවෙන් ඉහළ ආදායමක් ලබා ගන්නා බවයි චාල්ස් සෙනවිරත්න ගොවි මහතා පවසන්නේ. පුංචි හරි දිලීර රෝගයක් හෝ ආවොත් අපි අත්බෙහෙත් වගේ කියන්නේ අපි දන්නේ දේවල් විතරයි මේවට පාවිච්චි කරන්නේ. අපි විශේෂයෙන් හදනවා දියර පොහොර සහ කාබනික පොහොර. කාබනික පොහොර භාවිතයෙන් වසර 14ක සිට සාර්ථක තේවාගාවක් සිදු කරන කුඩා තේවතු හිමියෙකු වැලිමඩ ප්‍රදේශයෙන් වාර්තා වෙනවා. ඔහු කරුණාදාස වික්‍රමතුංග ගොවි මහතා. තේවාගාවට අවශ්‍ය පොහොර සහ දියර වර්ග ඔහු තම ගෙවත්තේ සාදා ගන්න ලබනවා. පොහොර අසල්වැසි තේගොවීන්ටද ලබා දෙන බවයි ඔහු පවසන්නේ. කාබනික පොහොර භාවිතයෙන් ලබා ගන්නා තේදළුවලට වෙළඳපළේ ඉහළ මිලක්ද පවතිනවා. පොළොන්නරුව කඳුරුවෙල පිහිටි රජයේ පශු සම්පත් ගොවිපලේ කාබනික පොහොර ව්‍යාපෘතියක් ආරම්භ කිරීම පිළිබඳ සොයා බැලීම සඳහා රාජ්‍ය අමාත්‍ය ඩී.බී. හේරත් මහතා එහි නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. ගොවිපලේ අමුද්‍රව්‍ය, වැව්වල ජලජ ශාක සහ සත්ව අපද්‍රව්‍ය ඊට උපයෝගී කරගත හැකි බවයි රාජ්‍ය අමාත්‍යවරයා පෙන්වා දෙන්නේ. කාබනික පොහොර භාවිතයට ජනතාව යොමු වනවා නම් නිරෝගිමත් පරපුරක් බිහිවන බව වැදිනායක ඌර්වරිගේ වනිලැත්තෝ පවසනවා. ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ සභාපති බණ්ඩාර හේන්කෙන්ද මහතා සමග දඹාන ගුවන්විදුලිය යළි ආරම්භ කිරීම සඳහා පැවති සාකච්ඡාවේදී වැදිනායකයා මේ බව කියා සිටියා. මේ ඇත්තෝ ඇයිරු කුලට මන්දු කරුවොත් පොහොර වලින් මේ ඇත්තන්ට ආදායම් මං ගන්නවා තමයි. හැබැයි ආදායම් මං ගන්නවා වාගෙම මේ ඇත්තන්නේ ආවිසත් අඩුතන මන්දු වෙහිගෙන මං ගන්න. අමාරුතන මන්දු වෙලා ඒ දුක්කොජ්ජ මන්දු කරගෙන මං ගැච්චලා හරි මේතනට මිනික් වැද්දු හුරුතන මන්දු වුණොත් මේ ඇත්තන්ට ඉදිරි කාල මැච්ච මන්දුනකට මේ රට පුජ්ජේ ලෙඩ පුජ්ජ කොදෝවිච්ච પરම්පරාවක් ඉතුරු තන මන්දු වෙයි. එහෙම කොනෝ උනෝ තින් මේ ඇත්තන්ට මේ අර කොරෝනා මංගච්චුවා වාගෙම තමයි වකුගඩු ලෙඩ පොජ්ජත් උදේ මැච්චෙට මංගච්චපුවම කල්පුරු ගච්චන රුකුල් පොජ්ජේ මංගච්චන කැපුලෝ වාගේ පොත් පොජ්ජ යන්න මංගච්චලා පොලිම් පොජ්ජේ ඉඳිනවා. ඉතින් අර යමකින් අර යමකට එහෙම මේ දොස්තර හුර ළඟට මංගච්චෙනවා. ඉතින් එහෙම જાතියක් කොදෝ වෙන්න නම් මේ වැඩ පොජ්ජට අමාරුතෙනින් හරි මංගච්චන්නම මන්ද වෙනවා. එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පාර්ලිමේන්තුවට පැමිණීම පිළිබඳව මාධ්‍ය හමු කිහිපයකදී අදත් අදහස් පළ වුණා. රනිල් වික්‍රමසිංහ මහත්මයා පාර්ලිමේන්තුවට එන එක ගැන අපිට ගැටලුවක් නැහැ. එක්සත් ජාතික පක්ෂයේ ඔව නම් කරලා එවනවා නම් ඒක අපේ ප්‍රශ්නයක් නෙමෙයි. අපි කියන්නේ අපි අද සමගි ජන බලවේගයේ හැටියට සජිත් ප්‍රේමදාස මහත්මයාගේ නායකත්වයේ යටතේ පාර්ලිමේන්තුවේ තුලත් පාර්ලිමේන්තුවේ පිටත් විශාල අරගලයක් අපි කරනවා. ඉතින් මේ අරගලයට එතුමාගේ දායකත්වයක් ලබා දෙන්න කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ. ඉතින් රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ පැමිණීමේදී එක්සත් ජාතික පක්ෂයේ තීරණයක් නේ. අපි එක්සත් ජාතික පක්ෂයේ නෙවෙයි. එතුමාගේ අයිතියනේ. ඉතින් එතුමා දැන් මන්ත්‍රීවරයෙක්. එතුමා ඉතින් අපි බලමු එතුමාගේ ඉදිරි කාර්යභාරය කොයි වගේද කියලා. ඉතින් අද අපිට තීරණය කරන්න බෑ. ඉදිරියේ එයාගේ ක්‍රියාවෙන් තීරණය කරලා අධ්‍යක්ෂ සහ දේශපාලකනි. අතේ තව මාස කිහිපකින් ඔබ හැමතෙම බලා ගන්න පුළුවන් නේ එතුමාගේ කාර්යභාරය කෙරෙනවද මේක ඔබ කියන විදියට එවැනි පිබිදීමක් බූස්ට් එකක් වෙයිද නැත්නම් වෙන එකක් වෙයිද කියලා අපි කාර්යභාරය අනුව බලමු. මට තේරෙන්නේ නැහැ මොන වගේ තත්ත්වයක් උදා වේද කියලා. මම දන්නේ එතුමා ආපුවාම සමගි යන බලවේ. එක්තරා විදියකට එතුමා හා සමගි යන බලවේගේ අතර ප්‍රශ්නයක් මතුවෙන්නේ ඉඩ තියෙනවා. සමාජ විපක්ෂ නායකකම ගැන වෙන්නත් පුළුවන්. කොමාරි ස්වභාවිකවම රනිල් මහත්තයානේ ඒගොල්ලන්ගේ නායකයා දීර්ඝ කාලයක්. ඉතින් එතුමා අපව තනියම മന്ത്രി කෙනෙක් හැටියට ආවත් කඳවුරේ ගැටලුවක් මතුවෙන්න ඉඩ තියෙනවා. රනිල් මහත්තයාට පුළුවන් වුණොත් දමිලා මුස්ලිම්
පක්ෂ එකතු කරගන්න. එතන ඉඳලා එතුමාට තියෙන්නේ සුළු පිරිසයි තව එකතු කරගන්න. තමන්ගේ විපක්ෂ නායක ධූරය ලබා ගන්න. විපක්ෂ නායක ධූරය ඇත්තටම කථානායකතුමාගේ පිළිගැනීමක් මම නෑ. කථානායකතුමාට පෙනියනවා නම් විපක්ෂයේ වැඩි දෙනාගේ නියෝජනය ලැබිය හැකි සුදුසුකම තියෙන්නේ කාටද කියලා. ඒ අනුව කථානායකවරයා පිළිගන්නවා මෙයා විපක්ෂ නායක හැටියට ඉල අරගෙන ක්‍රියා කරන්න ඕනේ කියලා. මාපියන්ගේ මහඟු සම්පත තම දරුවන් තම දරුවන් සුමහත් කර රටට වැඩදායි පුද්ගලයන් බවට පරිවර්තනය කරන්න මාපියන් කරන කැපවීම අසීමාන්තිකයි. ඔව් පොල් කැඩීම ජීවන වෘත්තිය කරගත් මේ පියා දරුවන් සිව් දෙනෙකුට මවගේ සෙනෙහසක් ලබා දෙමින් කරන්නේ ඊටත් එහා ගිය කැපවීමක්. අදට ඉදී ඇති ලෝක පියවරුන්ගේ දිනය වෙනුවෙන් මේ පුවත ඔබට කියන්නේ මේ පියාණන්ට කරන විශේෂ ගෞරවයක් විදිහට. මෙම අසරණ පවුල ජීවත් වන්නේ දඹුල්ල විහාර හන්දිය ප්‍රදේශයේ කුලී ස්ථානයක. 41 කැවරදි සාලී සමන් කුමාර පවුලේ දිවි සරිකර ගන්නේ පොල් කැඩීමේ රැකියාවෙන්. ඒ සඳහා ඔහු පොල් ගස් නැගීමේ නිරතව සිටින්නේ වසර 30කට අධික කාලයක සිටයි. සාලීගේ බිරිඳ විදේශගත වී ඔහු සහ දරුවන් 4 දෙනා අතහැර මෙවන විට වසර ගණනාවක්. සාලීගේ වැඩිමහල් දියණිය විවාහ වුණත් එම විවාහයේද අසාර්ථක වීමෙන් ඇයටත් සිය දරුවන් දෙදෙනා සමග පියාගේ කුලී නිවසටම සීමා වීමට සිදු වෙලා. සාලිය පොල් ගස් නැග ලබා ගන්නා සොච්චමෙන් මේ වන විට දරුවන් 6 දෙනෙකු පෝෂණය කරමින් සිටිනවා. ඔය බලා ගන්නවා අපිට කියලා කන්න බොන්න දෙනවා. සෑහෙන්ද අපි නිසා එයා දුක් විඳිනවා. එයා නිසා තමයි අපි ජීවත් වෙන්නේ. දැඩි ආර්ථික දුෂ්කරතා නිවස වසාගෙන සිටියත් සාලිය වේලක් හැර වේලක් වූ ලබා දෙමින් දරුවන් පෝෂණය කරමින් සිටින්නේ පිය සෙනෙහස යන කුමක්දයි ලෝකයටම උසස් අර්ථයක් සපයමින්. දුකයි සන්තෝෂයයි අට සියල්ලම එකතු එක් වෙනවා. වැඩිපුර දැක්වෙන්නේ ආදරේ තමයි දරුවන් කම්පාව. දරුවන් වෙනුවෙන් උදෑසනම අවදි වන සාලිය බුදුන් වැඳ දෙවියන්ට පින් දී පිහිය සහ පොල් ගස් නැගීමට අවශ්‍ය වළල්ල අතටගෙන විවිධ ප්‍රදේශවලට පාකමනින් ගොස් පොල් කැඩීමේ නිරත වනවා. තමා ඇතුළු 7 දෙනෙකුගේ යුත් පවුලේ දිවි ගැටගසා ගැනීමට සාලිය දිනපතා දරන වෙහෙස මහන්සියට නිතර වේදනා දෙන අතේ කරකැට හොඳම සාක්ෂියක්. රසපොජුන් ලබා දීමට නොහැකි වුණත් කෙසේ හෝ දරුවන්ගේ කුසපුරවමින් පිය සෙනෙහස දරුවන් සියලු දෙනාටම සමව බෙදා දෙන්නට සාලියට හැකි වී තිබෙනවා. මගේ ආදරය අනිවාර්යෙන් මන් දෙනවා ඒ බිය යුතුමයි දරුවන්ට. දරුවන්ට එම ආදරයක් නැත්නම් මවගේ ආදරයක් සෙනෙහසක් අනුකම්පාවක් නැත්නම් පියාගේ සෙනෙහස ආදරය අනිවාර්යව ඒ දරුවන්ගේ හිතට කාවත් දන්න ඕන. ලෝක පියවරුන්ගේ දිනිය යෙදී ඇති අදට පමණක් නොව සෑමදාටම සාලිය සමන් කුමාර වැනි ධෛර්යවන්ත පියවරුන් ලෝකයට කෙතරම් ආදර්ශයක්ද. කොරෝනා වසංගතයත් සමග ඔන්ලයින් තාක්ෂණය ජනප්‍රිය වී තිබෙනවා. ඔව් පාසල් දරුවන් දැන් ඔන්ලයින් තාක්ෂණයට හුරු වෙමින් සිටිනවා සෞම්‍ය. නමුත් දිවයින ඇතැම් ප්‍රදේශවල පවතින දුරකථන සම්බන්ධතාවල පවතින අඩුපාඩුකම් නිසාම ඔන්ලයින් තාක්ෂණයට පිවිසීමේදී යම් බාධා ඇතිව තිබෙනවා. බොහෝ දුෂ්කර පළාත්වලට මේ තත්ත්වය දැඩිව බලපා තිබෙනවා. මේ සිද්ධියත් එවැනි ගම්මානයක් පිළිබඳවයි. බදුල්ල දිස්ත්‍රික්කයේ පස්සර ප්‍රදේශයේ ස්ථාන කිහිපයක ජීවත් වන දරුවන්ට සිය අධ්‍යාපනය කරගෙන යාමට බාධාවක් වැත්තේ දුරකථන සංඥා නොමැති වීමයි. එබැවින් වඩුකන්ද රක්ෂිතයට ගමන් කිරීමට සිසු දරුවන්ට සිදුවනවා. එය ඉතා දුෂ්කර තත්වයක්. මෙයින් වඩාත් පීඩාවට පත්වී තිබෙන්නේ වඩුකන්ද හා ඕතුඹ ග්‍රාමවල ගොවි පවුල්වල දරුවන්. ගම්මානවල සිට දිනපතා සැතපුම් පහක් පමණ දුරක් ඉවා වඩුකන්ද රක්ෂිතයට ගමන් කිරීම හා එහි රැඳී සිටීම දුෂ්කර මෙන්ම අනාරක්ෂිත තත්ත්වයක්. ප්‍රදේශවාසීන් පවසන්නේ මේ හේතුවෙන් තම ජීවනෝපායද ගැටලු මතුවී ඇති බවයි. පාන්දර පහට නැගිටලා කෑම ටික හදාගෙන දරුව පයින් එක්කගෙන මෙතෙන්ට එන්නේ. පාන්දර දළු කඩන්න යන ඒක නැති කරලා උඩ පවා දෙමාපියෝ ළමයි වෙනුවෙන් යන නිසා සල්ලි කයක්වත් හොයාගන්න වෙන්නේ. සංඥා කුණක් ලබා දීලා සිග්නල් ලබා දෙන්න කියලා තමයි ඉල්ලන්නේ. කොරෝනා වසංගතයේ හේතුවෙන් පීඩාවට පත්ව සිටින ජනතාවට සහ රටට සෙත්පතා රතන සූත්‍රයේ සජ්ජායනයේ දිවින පුරා පවත්වනවා. ජාතික පිරිවෙන් දිනයට සමගාමීව මෙය ක්‍රියාත්මකයි.
දෙවෙනි පුරාපීඨයේ පිරිවෙන් 814ක් සහ බෞද්ධ දසසිල් මාතා අධ්‍යාපන ආයතන 11 කේන්ද්‍ර කරගෙනමින් රතන සූත්‍රීය සජ්ජායනිය සිදු කරනවා. දහම් පාසල් පිරිවෙන් හා භික්ෂු අධ්‍යාපන රාජ්‍ය අමාත්‍යංශය පවසන්නේ මේ පළාත් මට්ටමින්ද සංවිධානය කර ඇති බවයි. ඒ අනුව බස්නාහිර පළාතේ රතන සූත්‍රීය සජ්ජායනිය ඊයේ සංවිධානය කර තිබුණේ කඩුවිල කොතලාවලපුර දක්ෂිණ මහ පිරිවෙනේදී. පිරිවෙන් අධ්‍යක්ෂ ජෙනරාල් පූජ්‍ය වටිනාපහ සෝමානන්ද, තක්ෂිලා පිරිවෙනේ පරිවේනාධිපති පූජ්‍ය කණංගම නාරද යන හිමිවරුන් ප්‍රමුඛ මහා සංඝරත්නය සහ රාජ්‍ය අමාත්‍ය විජිත් බේරුගොඩ මහතා ඇතුළු පිරිසක් මේ අවස්ථාවට එක්ව සිටියා. වාතුව දෙල්දුව ගණේවත්ත පුරාණ විහාරස්ත සිරිසුමන මූලික පිරිවෙනේද රතන සූත්‍රීය සජ්ජායනිය සතියක් පුරා පැවැත්වෙනවා. ඒ සංවිධානය කරනු ලැබ ඇත්තේ විහාරාධිපති පූජ්‍ය දෙල්ලුවේ සුබන හිමියන්ගේ අනුශාසකත්වයෙන්. ප්‍රකාශය ඉන් සමප්තයි. අයිබෝවන්.